සුබ දවසක් හැමදෙනාටම Ganu Jay YouTube channel එකට ඔයාලා වද සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. මගේ කලින් එපිසෝඩ් එකක ඔයාලට පැහැදිලිව සඳහන් කරා ceramic tile and porcelain tiles ගැන. ඒ කියන්නේ ceramic tile එකක් සහ porcelain tile එකක් අතර ඇති වෙනස මොකක්ද කියලා. ඒ වගේම tile එකක් තෝරගන්න යනකොට ඔයාලා බලන්න ඕන දේවල් මොනවද කියලා. අද මම ඔයාලට කියන්න යන්නේ tile එක lay කරනකොට එහෙමත් නැත්නම් tile එක පොළොවට අල්ලනකොට ඔයාලා දැනගෙන ඉන්න ඕනේ එහෙමත් නැත්නම් ඔයාලා හොයලා බලන්න ඕනේ දේවල් මොනවද කියලා. සාමාන්‍යයෙන් ඒරියා එක ටිකක් ලොකුයි නම් ගෙදරක නම් සාලය කෑම කෑල්ල වෙන්න පුළුවන්. කමර්ෂල් බිල්ඩින් එකක නම් හෝල් ඒරියා එක වෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ තැන් වලට ටිකක් සයිස් එකෙන් ලොකු. ඒ කියන්නේ 2x2 වගේ ලොකු ටයිල් එකකට යන එක තමයි වඩාත් සුදුසු. ඒ වගේම ඒරියා එක අඩු. කුඩා ස්ථානවලට ඒ කියන්නේ බාත්රූම් එකක් වෙන්න පුළුවන්, බැල්කනීස් වෙන්න පුළුවන්, බිත්ති අයින දිගට තියෙන එළියෙන් තියෙන පේමන්ට් එක වෙන්න පුළුවන්, පොඩි වෙරන්ඩා එකක් වෙන්න පුළුවන්, පුංචි ලොබි එකක් වෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ තැන් වලට අඩිය වගේ කුඩා ටයිල් එකක් තමයි සුදුසු වෙන්නේ. ඒකට හේතුව තමයි ඒරියා එක අඩු තැන් වලට ඒ කියන්නේ කුඩා ස්ථානවලට පුංචි ටයිල් එකක් ඇල්ලුවාම ඒරියා එක ලොකුවට පේනවා. ඒ කියන්නේ ඉඩ වැඩියෙන් තියෙන බව පේනවා. ඒ වගේම තමයි ඔය කුඩා ස්ථානවලට ඒ කියන්නේ ඒරියා එක අඩු තැන් වලට ටයිල් තෝරගන්න යනකොට ලා පාට ඒ කියන්නේ ලයිට් කලර්ස් වලින් තියෙන ටයිල්ස් තෝරගන්න හැමතිස්සෙම වග බලා ගන්න. ඒකට හේතුව තමයි තද පාට දැම්මොත් ඔයාට නිවසට එළියක් ලැබෙන්නේ නැහැ. ලා පාට ඒ කියන්නේ සුදු පාට, ක්‍රීම් පාට, ලා කහ පාට ඔන්න වගේ පාට වලින් දැම්මම ඒ ඒරියා එකට හොඳ එළියක් ලැබෙනවා. ඔයා ටයිල් අල්ලන්න ලෑස්ති වෙන පොළව මට්ටම් කරලා හොඳට පිරිසිදු කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. ජලය රැඳෙන මතු පිටක් නම් එහෙමත් නැත්නම් දිය සීරාව තියෙන පොළොවක් නම් ඔයා අනිවාර්යයෙන්ම වෝටර් ප්‍රූෆින් එක කරලා ඉන්න ඕනේ ඉස්සෙල්ලාම. ඔය ආකාරයට වෝටර් ප්‍රූෆින් එකක් අවශ්‍යයි නම් ඒ වෝටර් ප්‍රූෆින් එකත් කරලා පොළොව ලෙවල් නැත්නම් බදාම කපලා හරි self leveling compound එකක් භාවිතා කරලා හරි පොළොව ලෙවල් කරගන්න ඕනේ. ටයිල් ඇතිරීමේදී ටයිල් අතර පරතරය ગેප් එක එකම ප්‍රමාණයක් තියාගන්නට වග බලා ගන්න ඕනේ. ඔය ටයිල් අතර ગેප් එක හරියට තියාගත්තේ නැති වුනහම වෙන ප්‍රශ්නේ තමයි ටයිල් ටික ලේ කරගෙන යනකොට දික් අතර පේලිය හරියට මෙලා ගත්තා කියන්නකෝ. ඊළඟට හරස් අතර පේලියත් එලාගෙන යනවා. කොහොම ගිහිල්ලා ටයිල් ටික එකට මුණ ගැහෙන තැන් තියෙනවනේ. ඔන්න ඔය මුණ ගැහෙන තැන්වලදී ලයින් එකට ලයින් එකක් සෙට් කරගන්න බැරුව යනවා. ඒ වගේම තමයි හොඳට බලන්න ටයිල් වල ඇහැට පෙනෙන නොපෙනෙන ගානට මෝස්තර තියෙනවා, ඩිසයින්ස් තියෙනවා. ඔන්න ඔය මෝස්තර හරි ආකාරව පෙළගස්සන්න වග බලා ගන්න. මොකද අපිට නොපෙනෙන්න පුළුවන්. නමුත් ඒක ටයිල් එක ලේ කරාට පස්සේ ඇල්ලුවට පස්සේ පේන්න ගන්නවා මෝස්තරේ හරි පැත්තට නෙමෙයි අල්ලලා තියෙන්නේ. ඒ කියන්නේ ටයිල් එකට ටයිල් එකක් සෙට් වෙනකොට ඒ මෝස්තරේ ඒකාකාරීව යන්න ඕනේ. දැන් උඩ අතර තියෙන මෝස්තරේ හරස් අතර දැම්මොත් ඒකේ වැරද්දක් විදිහට තමයි පේන්නේ. ටයිල් අල්ලන්න කලින් පරස් ඇරලා නූල් ඇද්දට පස්සේ දෙපැත්තට ටයිල් පේලි දෙකක් බිම එලලා හරි අදහසක් ගන්න කොහොමද එන්නේ කියලා. ඔය පරස් අරිනකොට වග බලා ගන්න එහෙමත් නැත්නම් ටයිල් බාසුන් නැහැ එක්ක සාකච්ඡා කරන්න ඒ පරහා නිවසේ පේන්නේ නැති පැත්තට. ඒ කියන්නේ අපි කියමු ප්‍රධාන දොරෙන් ඇතුල් වෙලා ලිවින් එකේ වා ටයිල් අල්ලනවා කියලා. ප්‍රධාන දොරෙන් ඇතුල් වුණාම පේන පැත්තට නෙමෙයි නොපෙනෙන පැත්තට ඒ පරහා යවලා හරි ගස්සන්න. ඒකට හේතුව තමයි ටයිල් වල හැඩ කැපිලා ඉවරලා හැඩයක් ගන්න හින්දා ඒ පරහා යවන පැත්තට අවලස්සනක් එන්න පුළුවන්. කාමරයක වගේ නම් දොරෙන් ඇතුල් වෙන ඩිරෙක්ෂන් එකට නැතුව අනිත් පැත්තට පරහා අරින එක සුදුසුයි. දැන් తాවකාලිකව ඔය ආකාරයට ටයිල් පේලි දෙකක් දෙපැත්තට x හා y අන්ත දෙකට බිම අතුරා ගත්තාම ඔයාට අදහසක් ගන්න පුළුවන් ටයිල් එක ඇල්ලුවාම එන විදිය ගැන. අපි ඕකට කියනවා මොකප් එකක් කියලා. ඇත්තටම විශාල ව්‍යාපෘතිවල මේ මොකප් එක කියන එක අනිවාර්ය අංගයක්. ඒකට හේතුව තමයි මේ මොකප් එකක් කරාම ෆිනිෂිං වෙන්න පුළුවන්, රූෆ් ස්ට්‍රක්චර් එකක් වෙන්න පුළුවන්, ක්ලැඩින් එකක් වෙන්න පුළුවන්. මේ ඕනම ආකාරයක මැටීරියල් එකක් භාවිතා කරලා ඒ කියන්නේ ඇල්ලුවට පස්සේ, සවි කරාට පස්සේ තියෙන විදිහ ගැන අදහසක් ගැනීම තමයි මේකෙන් වෙන්නේ. ඔය ආකාරයට මොකප් එකක් කරපුවාම තමයි ඊළඟ අධීරයන්ට යන්න ඇප්‍රූවල් එක ලබලා දෙන්නේ. ඒ නිසා ඔයාගේ නිවසේ හරි ගොඩනැගිල්ලේ හරි ටයිල් ලේ කරන්න යනවා නම් ටයිල් අල්ලන්න යනවා නම් පරස් ඇරලා නූල් ඇද්දට පස්සේ මොකප් එකක් කරලා ඒ කියන්නේ සාම්පල්ස් බිම එලලා බලන්න අමතක කරන්න එපා. මේ එක්කම තවත් වැදගත් කාරණාවක් මතක් කරන්න ඕනේ ටයිල් අල්ලන්න ගොඩක් අය සිමෙන්ති කොළපු භාවිතා කරනවා. හැබැයි ටයිල් වලට වඩාත් සුදුසු වෙන්නේ ටයිල් ඇඩසිව් එකක්. ඒකට හේතුව තමයි මේ ටයිල් ඇඩසිව් එක ටයිල් කැටේ පිටිපස්සේ ඇතිරුවාම මුළු ටයිල් කැටේ පුරාවටම ඒ මෙටීරියල් එක හොඳට ව්‍යාප්ත වෙනවා. ඒ කියන්නේ මුළු ටයිල් එක පුරාම ඒ ඇඩසිව් එක ගෑවෙනවා.
හැබැයි සිමෙන්ති කොළපු ගෑවහම වෙන්නේ සිමෙන්ති කොළපු එක ඒ විදිහට මුළු ටයිල් එක පුරාවටම යන්නේ නැහැ. එහෙම වුණාම වෙන ප්‍රශ්නේ තමයි ටයිල් එක ලේ කරද්දිත් බිමට තියලා තද කරාට කුහර හිස්තැන් ඇතුලෙන් හිටින්න ගන්නවා. එහෙම වුණාම වෙන්නේ කාලයක් යනකොට ටයිල් එක බොල් වෙන්න පටන් ගන්නවා. හැබැයි ඔයා ටයිල් ඇඩසිව් එකක් භාවිතා කරා නම් ඒ විදිහට ටයිල් එක බොල් වෙන්නේ නැහැ. මේක ගොඩක් බලපාන්නේ විශාල ප්‍රමාණයේ ටයිල් කැටවලට. ඒකට හේතුව තමයි ටයිල් එක ලොකු නිසා ඒ ආලේපනය මුළු ටයිල් කැටේ පුරාවටම විසිරෙන්නේ නැහැ. ඒ නිසා විශාල ප්‍රමාණයේ ටයිල් අල්ලනවා නම් අනිවාර්යයෙන්ම ටයිල් ඇඩසිව් එකක් භාවිතා කරන්න අමතක කරන්න එපා. මේ ටයිල් ඇඩසිව් වල තියෙන සුවිශේෂීම ගුණාංගය තමයි හැකියාව තමයි සිමෙන්ති කොළපු වලට වඩා සවිශක්තියෙන් වැඩි. ඒ කියන්නේ ස්ට්‍රෙන්ත් එක වැඩි. ඒ විතරක් නෙමෙයි. ඔය ඇඩසිව් එක මුළු ටයිල් කැටේ පුරාවටම ව්‍යාප්ත වුණාම ආලේප වුණාම ජල කාන්දු වීම පවා වළක්වනවා. ගොඩක් වෙලාවට අපි හැමෝම දැකලා තියෙනවා ඔය සිමෙන්ති කොළපු මිශ්‍ර කරගන්න, ඒක හදාගන්න. එහෙමත් නැත්නම් ටයිල් ඇඩසිව් එක මිශ්‍ර කරගන්න ලී කෑල්ලක් වෙන්න පුළුවන්, කම්බි කෑල්ලක් වෙන්න පුළුවන්, කෝටු කෑල්ලක් වෙන්න පුළුවන්. ඔය වගේ දෙයක් තමයි මික්ස් කරන්න භාවිතා කරන්නේ. හැබැයි ඒක එච්චර සුදුසු නෑ. ඔය වැඩේට අනිවාර්යයෙන්ම හෑන්ඩ් මික්ස් එකක් අවශ්‍ය වෙනවා. ඒකට හේතුව තමයි කම්බි කෑලි වලින් ලී කෑලි වලින් මික්ස් කරාට හරියටම මිශ්‍ර වෙන්නේ නෑ. එහෙම වුණාමත් ඔයාගේ ටයිල් කැට බොල් වෙන්න පුළුවන්. මොකද අපිට පේන්නේ නැතිව මිශ්‍රණය තුළ පවුඩර් එකෙන් ගුලි වශයෙන් හැදිච්ච කොටස් ඉතිරි වෙන්න පුළුවන්. මිශ්‍ර නොවෙච්ච කොටස් ඉතුරු වෙන්න පුළුවන්. ඔන්න ඔය කොටස් ටයිල් එකට ආලේප වුණාම වෙන්නේ ඒ තැන්වල කුහර හිඩස් ඇති වෙනවා. ඒ විතරක් නෙමෙයි ටයිල් එකට අවශ්‍ය ශක්තිය ලැබෙන්නේත් නැහැ. අනෙකුත් ඉදිකිරීම් අයිතමයන් වල වගේම මේ ටයිල් වලත් ටයිල් කැටයේ expansion and contraction කියන කාරණාව සිද්ධ වෙනවා. ඒ කියන්නේ ප්‍රසාරණය හා හැකිලීම කියන කාරණා දෙකම මේ ටයිල් එකෙත් සිද්ධ වෙනවා. ඔන්න ඔය කාරණාව නිසා තමයි ටයිල් ලේ කරනකොට ටයිල් දෙකක් අතරේ නිශ්චිත හිඩසක් ගැප් එකක් ඉතුරු කරන්නේ. ඒ නිසා ඔය ගැප් එක මේන්ටේන් කරන්න ටීලොක් සිස්ටම් එකක් හරි එකම ප්‍රමාණයෙන් යුක්ත ස්පේසර්ස් හරි භාවිතා කළ යුතුමයි. අපි හිතමු ස්පේසර්ස් ඉන්ස්ටෝල් කරගෙන ටයිල් අතර තියන්න ඕනේ ඉඩ හරියටම තියාගෙන ලස්සනට ටයිල් ටික ලේ කරගෙන ගියා කියලා. ඔහොම ලේ කරාට පස්සේ කෙලවරට යනකොට බිත්තිය හම්බ වෙනවා. ඔන්න ඔය බිත්තිය ගාව අන්තිම ටයිල් කැටේ ඔයා බිත්තියටම හේතු කරලා ඇල්ලුවා කියලා. එහෙම වුණොත් ඒක ඊටාම වැරදි වැඩක්. බිත්තිය ගාවට අල්ලන අවසාන ටයිල් පේලියයි බිත්තියයි අතරේ අනිවාර්යයෙන්ම මිලිමීටර් 5කවත් ගැප් එකක් තියෙන්න ඕනේ. නැත්නම් මිලි 6ක් හෝ 7ක් තිබිය යුතුයි. ඒකට හේතුව තමයි ඔයා ටයිල් එකෙන් ටයිල් එකට ගැප්ස් තියාගෙන ගියාට ටයිල් ටික ලේ කරාට පස්සේ මුළු පොළොවම තනි යුනිට් එකක් වෙනවා. එතකොට එක්ස්පෑන්ෂන් එකකදී එයාට එක්ස්පෑන්ඩ් වෙන ඉඩක් නැතුව යනවා. ඔන්න ඔය ඉඩ අවශ්‍ය නිසා තමයි මිලි 5ක 6ක 7ක තීරුවක් අපි අයින් කරන්නේ. එහෙම ඉඩ තියන්නේ නැතුව ටයිල් ඇල්ලුවොත් වෙන ගැටලුව තමයි කාලයක් යනකොට එක්ස්පෑන්ඩ් වෙද්දී ඔයාගේ ටයිල් උඩ ගහන්න ගන්නවා. ඒ කියන්නේ ඒ පොළොවේ මැද්දෙන් ටයිල් ඉලිප්පෙන්න ගන්නවා. ඒ නිසා මේ ගැනත් හොඳින්ම සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම තමයි අපි හිතමු එයා ටයිල් අල්ලන පොළොව අඩි 40කට 50කට 60කට වඩා ටිකක් ලොකු එකක් නම් මේ තත්ත්වය බොහෝ විට නිවසක නෙමෙයි පුංචි ගොඩනැගිල්ලක තමයි සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ කමර්ෂල් බිල්ඩින් එකක, වෙයාහවුස් එකක, ෆැක්ටරි එකක වගේ තැනක මේ දේ සිද්ධ වෙන්න පුළුවන්. ටයිල් අල්ලන ඒරියා එක ගොඩක් ලොකු නිසා එහෙමත් නැත්නම් ගොඩක් දිගින් වැඩි නිසා මීටර් 6න් හෝ 8න් මිලිමීටර් 5ක සිලිකෝන් ගැප් එකක් තියන්න වග බලා ගන්න ඕනේ. ඒකට හේතුව තමයි මම අර ඉස්සෙල්ලා කිව්වේ නිවසක වගේ නම් බිත්තිය ගාව ඉඩ තියන්න ඕනේ කියලා. ඔය එක්ස්පෑන්ෂන් එකට. නමුත් මේ පොළොවේ බිත්ති දෙක අතර දිග ගොඩක් වැඩි නිසා එක්ස්පෑන්ඩ් වෙන්න මැදින් මිලි 5 ගැප්ස් තියන්න ඕනේ. ඔයා ටයිල් මිලදී ගන්න යනකොට ලංකාවේ ප්‍රධාන පෙළේ ආයතනයක් නම් ඔයා තෝරගත්තේ ඒ ආයතනවල පුහුණු නිලධාරීන් ඉන්නවා ඒ ගැන ඔයාට පැහැදිලි කිරීම කරන්න. ඒ නිසා ඒ වගේ විශේෂ අවස්ථාවක ඔයා ටයිල් අල්ලන්න යනවා නම් ඒ ටයිල් මිලදී ගත්තු ආයතනයෙන් උපදෙස් ගන්න අමතක කරන්න එපා. ඔන්න ඔය ආකාරයට ඔයා ටයිල් ටික අතුරා ගත්තට පස්සේ ඊළඟට ඔයාට අවශ්‍ය වෙනවා ග්‍රවුට් කරන්න. මෙන්න මේ ග්‍රවුට් එක තෝරගන්නකොට ටයිල් එකේ කලර් එකට වඩා ඒ කියන්නේ ටයිල් එකේ පාටට වඩා ලා පාටකින් ග්‍රවුට් එක ගන්න අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි ටයිල් එකේ කලර් එකට වඩා තද පාටකින් එහෙමත් නැත්නම් ගැලපෙන්නේ නැති වෙනත් පාටකින් ඔයා ග්‍රවුට් එක තෝරගත්තොත් ටයිල් ලේ කරාට පස්සේ වේලුණාට පස්සේ ඒ ග්‍රවුට් ලයින් එක වෙනම හයිලයිට් වෙන්න ගන්නවා. එතකොට එච්චර ලස්සන නෑ. ඒ නිසා ටයිල් එකේ ග්‍රවුට් එක තෝරගන්නකොටත්
ටයිල් ගන්න ආයතනයෙන්ම එතනින්ම ග්‍රවුට් එකත් මිලදී ගන්න අමතක කරන්න එපා. මේ ග්‍රවුට් කරාට පස්සේ තෙත රෙදි කැබැල්ලක් අරගෙන දෙතුන් වතාවක් හොඳින් ටයිල් මතු පිට පිහ දාන්න ඕනේ. ඔන්න ඔය ආකාරයට ඒ කටයුතු ටික ඉවරුණාට පස්සේ පැය 24ක්වත් යනකම් ඒ කියන්නේ අඩුම තරමේ දවසක්වත් යනකල් ඔය ටයිල් උඩ ඇවිදින්න යන්න එපා. ඒකට හේතුව තමයි අර යටින් ගාපු ඇඩෙසිව් එක කොළපු එක වේලෙන්න ඒ වගේ කාලයක් ගත වෙනවා. එහෙම නොවුනම වෙන්නේ ඇහැට නොපෙනෙන්න පුළුවන්. නමුත් ටයිල් එහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ උස් පහත් වීම සිද්ධ වෙන්න පුළුවන්. ඔය ආකාරයට ටයිල් අල්ලලා ඉවරුණාට පස්සේ පොලිතීන් වලින් මුළු පොළොවම ආවරණය කරන්න අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි ওই ටයිල් ඇල්ලුවාන් පස්සෙත් ඒ නිවසේ ඒ ඉදිකිරීමේ තවත් වැඩ කරන්න ඉදිරියට තියෙන නිසා. බොහෝ විට තීන්ත ගන්නවා වගේ දේවල් සමහරලාට සිමෙන්ති වලින් කරන වැඩ පවා ටයිල් ඇල්ලුවට පස්සේ කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම උළුව උදර ජනෙල් පොලිෂ් කරනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් හෑන්ඩ් රේල් මොනවා හරි ස්ප්‍රේ පේන්ට් එකක් කරනවා වෙන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයේ විවිධාකාර වැඩ රාජකාරී යෙදෙනවා ටයිල් ඇල්ලුවායින් පස්සේ. අනිත් කාරණාව තමයි එක එක කෙමිකල්ස් වර්ග වැටුනහම ටයිල් එකේ පාට පිච්චෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ටයිල් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි සමහර පේන්ට් වර්ග වැටුනහම ඒවා යවන්න හරිම අපහසුයි. ඔන්න ඔය වගේ දේවල් වලින් ආරක්ෂා කරගන්න ඕන නිසා තමයි ටයිල් පොළව සම්පූර්ණයෙන්ම වහලා තියන්න යෝජනා කරන්නේ. මෙන්න මේ ආකාරයට නිසි ප්‍රමිතියට ඔයාගේ නිවසේ හෝ ගොඩනැගිල්ලෙත් ටයිල් අතුරා ගන්නට පුළුවන්. ලංකාවේ ප්‍රධාන පෙළේ ටයිල් නිෂ්පාදන ආයතන වලින් ඔයා ටයිල් මිලදී ගන්නවා නම් මේ මම කියපු උපදෙස් සියල්ලම ඔවුන්ගෙන් ඔබට ලබා ගන්න පුළුවන්. එතෙන්දි කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔවුන් නොමිලේ මේ සේවාව සපයනවා. හැබැයි ගැටලුව වෙන්නේ ඒ ආයතන වලින් නැතුව වෙළඳපොලේ තව ගොඩක් ආයතන තියෙනවා. වෙනත් රට වලින් ගෙන්නලා බෙදා හරින ආයතන. ඔන්න ඔය වගේ ආයතනයකින් ඔයා ටයිල් මිලදී ගත්තොත් ඔයාට ඒ ආයතන වලින් ඒ වගේ උපදේශන සේවාවක් ලැබෙන්නේ නැහැ. ඇත්තටම බහුතරයක් වෙළඳපොලේ තියෙන්නේ ඒ වගේ ආයතන. ඒ නිසා මම හිතනවා මම අද කියපු කරුණු කාරණා ගොඩක් ඔයාට වැදගත් වෙයි කියලා. ඔයාගේ නිවසේ හරි ගොඩනැගිල්ලේ හරි ටයිල් අල්ලන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම්. එහෙමනම් මේ වගේ වැදගත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකේ ආයෙත් අපි හම්බ වෙමු. සුපුරුදු විදියට මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටෙන් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේ මේ button එකේ හැපැත්තෙන් තියෙනවා bell icon එක. ඔන්න ඔය bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි එහෙම click කරලා තිබ්බොත් ඔයාට මගේ අලුතෙන් දාන වීඩියෝස් එසැනින්ම බලා ගන්න පුළුවන්. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ එපිසෝඩ් එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.